සුවඳක තැවරුණු මතකය. සමහර සුවඳ තියෙනවා ඒවා එක තප්පරයකින් අවුරුදු ගානක් ඈතට ආපස්සට අරන් යන. හරියට කාලය හරහා ගිය නොස්ටැල්ජියා යන මැජික් එකක් වගේ. මතක කියලා කියන්නේ නිකන් පැත්තකට කරපු පින්තූර විතරක්ම නෙවෙයි. ඒවට පණ දෙන්න පුළුවන් හරිම පාට තමයි සුවඳ කියන්නේ. විද්‍යාවට අනුව නම් මතක තැන්පත් කරගන්නේ ඒවට ආවේණික වෙච්ච සුවඳත් එක්කලු. ඒකයි අර හුරු පුරුදු සුවඳක් දැනුණු සැනින් ඒ මතක මිලි තප්පර ගානට එක දිගට මැවෙන්නේ. පරණ සෙන්ට් එකක සුවඳත්, අම්මා උයපු රසම රස බත් කටක්, ආච්චම්මා සීයා අතේ එල්ලිලා ගියපු ඒ උණුසුම, අපිට මග හැරුණ කෙනෙක් ළඟ දැනුණ ඒ සුවදායක සුවඳ, හැම දෙයකම රැඳිලා තියෙන්නේ ආයෙ කවදාවත්ම අල්ලන්න බැරි අතීතයක්. ඉතින් දැනෙන මොහොතක් ගානේ ආයෙ ඔයාව අතීතයට අරන් යන සුවඳ මොකද්ද?